3500 Android display දානවා කිව්වම ගොඩක් අය අහනවා මේ ෆේක් ඩිස්ප්ලේ එකක්ද නැත්තම් වැඩක් නැති එකක්ද 3500 දාලා දෙන්නේ කියලා. 1 month warranty එක්ක දාලා දෙන්නේ සාමාන්‍ය තැන් වල දාන LCD display ම තමයි. මම බ්‍රෑන්ඩ් එකේ ෆොටෝස් මේකත් එක්ක දානවා. මේ තියෙන්නේ බ්‍රෑන්ඩ් එක. මේකේ නම නම් මට කියවන්න තේරෙන්නේ නෑ මොකද්ද මහා අමුතු නමක් තියෙන්නේ. තව එකක් තියෙනවා මේක. ආයේ මේ මොඩල් එකක් තියෙනවා. ඊට අමතරව තව ක්‍රවුන් කියලා ඩිස්ප්ලේ එකක් එනවා. සාමාන්‍යයෙන් මේ ඔක්කොම ඩිස්ප්ලේ මෙන්න මේ ක්වොලිටි එකට එනවා. මේකේ මේ 1 month warranty එකක් දෙනවා ඔයාලට ඔටෝ ටච් ස්ක්‍රීන් එකක් හරි එහෙම නැත්නම් ඩිස්ප්ලේ එක බ්ලැක් අවුට් වුණොත් හරි ඔයාලා වට්ටගෙන නැත්නම් වතුර ගිහින් නැත්නම් ඩිස්ප්ලේ එක මාරු කරලා දෙනවා සම්පූර්ණයෙන්. හැබැයි විශේෂම දේ මේ ඩිස්ප්ලේ එකක්වත් OLED panels නෙවෙයි. මේවා LCD. OLED ඕන නම් OLED තියෙනවා. විත් ෆ්‍රේම් වගේ ඕන නම් එහෙමත් තියෙනවා. ඔයාලා කැමති විදිහකට දාගන්න පුළුවන්. ඉතින් නෝමල් එකේ බජට් එකට යූස් කරන්න එහෙම නැත්නම් වෙන ෆෝන් එකක් ගන්නකම් පාවිච්චියට මේ වෙලාවේ අමාරුයි නම් මේ වගේ එකක් දාගත්තොත් ඔයාලට පාවිච්චි කරගෙන යන්න කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ.